කොරියන් විත් ලහිරු මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ channel එකෙන් ඔයාලට කියලා දෙනවා කොරියානු විභාගය සමත් කරගන්න අත්‍යවශ්‍ය කරුණු සහ පාඩම් කොටස්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හොඳයි ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ ව්‍යාකරණ අංක 16 යටතේ හගෝ සහ දල් කියන ව්‍යාකරණ. ඉතින් මේක ඇත්තටම ගොත් මේක ව්‍යාකරණ නෙවෙයි, මේක කන්ජන්ක්ෂන් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒ කියන්නේ සම්බන්ධ කරන පද තමයි මේ හගෝ කියන්නේ සහ දල් කියන්නේ නම් ඒක වචන බහුවචන කරන පද තමයි මේක. ඉතින් මේක ඒ වුණාට මම ව්‍යාකරණ අංක යටතේම ඔයාලට කියලා දෙනවා. ඒක ඉතින් මට ලේසි නිසා සහ ඔයාලටත් ඒක ලේසි වෙයි කියලා හිතන නිසා. හොඳයි අපි යමු අද පාඩමට. හරි ඉස්සෙල්ලාම මේ යටතේ හගෝ කියන එක මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. හගෝ කියන එක යටතේ චූටි හැඳින්වීමක් කරලා තියෙනවා මෙතන. ඉතින් ඒක තමයි නාමපද. නාමපද කිහිපයක් එක්වර යෙදෙන විට ඒවා එකිනෙක සම්බන්ධ කර පෙළ ගැස්වීම සඳහා සිංහල භාෂාවේ භාවිතා වන සහ. හොඳයි ඉතින් මෙන්න මේක ආදේශ කරලා තියෙනවා සිංහල භාෂාවේ සහ කියන එකට. සහ යන අදහස ප්‍රකාශ කිරීම සඳහා හගෝ භාවිතා වේ. ඒ කියන්නේ අපි සාමාන්‍ය සිංහල භාවිතාවේ පාවිච්චි වෙන සහ කියන වචනෙට වෙනුවට තමයි කොරියානු භාෂාවේ හගෝ කියන එක භාවිතා වෙන්නේ. ඉතින් ඒක එහෙම කොහොම ඔයාලට මම හිතනවා පැහැදිලි වෙන්න ඕන අනිවාර්යයෙන්ම සිංහල භාෂාවේ සහ. ඒ කියන්නේ පාන් සහ කේක් අන්න ඒ වගේ සහ කියන එක පාවිච්චි කරන තමයි මෙතන මේ හගෝ කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් යටතේ මම එක උදාහරණයක් දීලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් උදාහරණ දෙන්න ඕන වෙන එකක් නෑ කියලා මම හිතනවා. මොකද මේ හගෝ කියන එකනේ නාමපද. හොඳ ඒක ඔයා හොඳට ඔලුව තියාගන්න. නාමපද කිහිපයක් එක්වර යෙදෙනට. ඒ කියන්නේ පාන් සහ බනිස්, ඇපල් සහ දොඩම්. අන්න ඒ වගේ තමයි මේ සහ කියන එකට තමයි මෙතන හගෝ කියන එක එකතු වෙන්නේ. ඉතින් මෙතන සහ කියන එකට හගෝ හා කියන එකට මම ඔයාලට කලින් කියනවා වා කියන එක තමයි හා කියන එකට. ඉතින් මේක සහ කියලා තමයි තියෙන්නේ. සහ කියන එකට එන්නේ හගෝ. ඉතින් යාට තියෙන පළවෙනි උදාහරණය දීලා තියෙන්නේ. ඉතින් මේ උදාහරණය බලමු. මෙතන තියෙන්නේ අබොජි හගෝ, ඔමොනි හගෝ, චෝ ඉම්නිදා. අබොජි කියන්නේ තාත්තා, ඔමොනි කියන්නේ අම්මා, චෝ කියන්නේ මම. ඉතින් මෙතන නාමපද තියෙනවා 1 2 3. ඉතින් අම්මයි තාත්තයි මමයි. ඉතින් ඒ වෙනකොට මේවා මේ ටික එකට එකතු කරලා කියන්න ඕන. එකතු කිරීමේ පදයක් තමයි මේ හගෝ කියලා කියන්නේ. කියන්නේ තාත්තා සහ අම්මා සහ මම වේ. එතකොට අබොජි හගෝ, ඔමොනි හගෝ, චෝ. ඉතින් අන්නේ මෙන්න මෙහෙම තමයි මේ හගෝ කියන එක පාවිච්චි වෙන්නේ. ඉතින් මෙතනට එන්න පුළුවන් සාක්වා හගෝ, ඔරෙන්ජි හගෝ. අන්න ඒ වගේ සාක්වා කියන්නේ ඇපල්, ඔරෙන්ජි කියන්නේ දොඩම්, සාක්වා සහ ඔරෙන්ජි කියන්නේ සාක්වා ඇපල් සහ දොඩම්. ඉතින් එන්න එහෙම තමයි මේ හගෝ කියන එක පාවිච්චි. ඉතින් මේක මම හිතන්නේ මේකට උදාහරණ ගොඩාරියක් ඔයාලට අවශ්‍ය වෙයි කියලා. ඉතින් මේක මෙන්න මේක මතක තියාගත්තා නම් ඔයාලට ඇති කියන්නේ සිංහල භාෂාවේ සහ යන අදහසට තමයි හගෝ කියන එක පාවිච්චි වෙන්නේ කියලා. හොඳයි අපි යමු ඊළඟ එකට. හොඳයි ඉතින් මෙතන තියෙන්නේ දල් කියන එක. ඉතින් මේ දල් කියන එක යටතේ චූටි හැඳින්වීමක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා කොරියානු භාෂාවේ ඒකවචන නාමපද. කොරියානු භාෂාවේ ඒකවචන නාමපද බහුවචන කිරීම සඳහා ඕනෑම නාමපදයක අවසානයේට දල් සම්බන්ධ වේ. ඉතින් මෙතන මම එක උදාහරණයක් දීලා තියෙන්නේ. මේවට උදාහරණ ඕන තරම් දෙත හැකිද? එහෙම තේරුමක් නැහැ. ඔක්කොටම එක විදියට තමයි යදෙන්නේ. ඒ නිසා මම එකක් දීලා තියෙනවා. ඉතින් මෙතන මේ තියෙන හක්සෙන් කියන්නේ ශිෂ්‍යයා. හක්සෙන් දල් කියන්නේ ශිෂ්‍යයෝ. මේ හක්සෙන් කියන නාමපදයට ඔයා වචන පාඩම් කරනවා නම් දන්නවා. හක්සෙන් කියන්නේ ශිෂ්‍යයා. ඉතින් ශිෂ්‍යයා කියන එක බහුවචන කරන්න තමයි ශිෂ්‍යයෝ කරන්න තමයි දල් එකතු වෙන්නේ. ඒතර මේක කියවෙන්නේ හක්සෙන් දරි. මේ තියෙන නිපාත පදය හක්සෙන් දරි. හක්සෙන් ද මේ ලයන මෙතට එනකොට රියන්න වෙනවා. හක්සෙන් දරි කොම්බු හේයෝ. ඒ කියන්නේ ශිෂ්‍යයෝ පාඩම් කරනවා. ඉතින් මෙතනට එන්න පුළුවන් ඕනම නාමපදයක් එන්න පුළුවන්. ඒක වචන නාමපදයක් දල් එක එකතු වුණාම බහුවචන වෙනවා. සමහරවිට ගුරුවරයා එන්න පුළුවන්, ළමයා, ගොවියා ඕන දෙයක් එන්න පුළුවන්. එතකොට මේ දල් කියන එක එකතු වුණාට පස්සේ මේ විදියට
නාම පදයට පිටිපස්සෙන් දල් කියන කිසිම වෙනස් වීමක් වෙන්නේ නැහැ. ඉතින් මේ සාමාන්‍ය නාම පදයේ පිටිපස්සට කෙලින්ම දල් එකතු වෙනවා. වෙනස් වීමක් මුකුත් වෙන්නේ නැහැ. හල් ලකුරු ස්වර ભેදයක් නැතුව දල් එකතු වෙනවා. ඉතින් මෙතන හගෝ ඉස්සෙල්ලා මම කලින් කියලා තිබ්බා හගෝ එකෙත් ඒක වචන බහුව වචන. ඒකෙදි කෙලින්ම ඒක වචන බහුව වචන ස්වර හල් ලකුරු කිසිම ભેදයක් නැතුව හගෝ කියන එක එකතු වෙනවා. ඉතින් ඒ වගේ තමයි මෙතන තියෙන්නේ ස්වර හල් ලකුරු කිසිම ભેදයක් නැතුව නාම පද බහුවචන කරන්න කෙලින්ම නාම පදේ පිටපස්සට දල් එකතු වෙනවා. ඉතින් එහෙම දල් එකතු වුනහම ශිෂ්‍යයෝ වෙනවා. ගුරුවරයෝ වෙනවා. ඒ වගේ බහුවචන වෙනවා. අන්න ඒකට තමයි මේ දල් කියන එක පාවිච්චි වෙන්නේ. ඉතින් මෙතන මම එක උදාහරණයක් දීලා තියෙන්නේ. ඉතින් මේ දීලා තියෙන පැටර්න් එකට තමයි හැම එකක්ම යෙදෙන්නේ. හැම එකක්ම පාවිච්චි වෙන්නේ. කියන්නේ නාම පදය මෙතන තමයි බහුවචන කරන්න දාන්නේ. මේ වෙන කොහෙන්වත් ඉස්සරහින් පස්සේ නෙවෙයි. හක්සෙන් කියන ශිෂ්‍යයා ශිෂ්‍යයෝ වෙන්න නම් දල් එන්නේ ඒකට පිටිපස්සේ. හරි. ඉතින් අදට මම ඒක එච්චරයි ඔයාලට කියලා දෙන්නේ. මේක චූටි පාඩමක්. චූටි කිව්වට මේ දෙක අතහැරලා දාන්න බෑ. මේ දෙක අනිවාර්යයෙන්ම ඕන. මොකද මේවා හිස්තැන් පුරවන ප්‍රශ්න වලට එන්න පුළුවන්. සහ ප්‍රශ්නය කියවලා තේරුම් ගන්නකොට අනිවාර්යයෙන්ම මේක අවශ්‍ය වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක ඔළුවේ තියාගන්න. චූටි කියලා අතහැරලා දාන්න එපා. හොඳයි එහෙනම් අද පාඩමේ මොනවා හරි ඔයාලට ගැටලු තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ප්‍රශ්න මොනවා හරි මගෙන් අහන්න තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ඔයාලට අමතරව කෙරෙන්න තියෙන ව්‍යාකරණ ඔයාලා දන්නේ නැති ව්‍යාකරණ තියෙනවා නම් වේලාසන කරන්න ඕන ව්‍යාකරණ තියෙනවා නම් ඒවත් මට යටින් දාන්න. එහෙම නැත්නම් මම මේ ව්‍යාකරණ ටික පිළිවෙලට පාඩමෙන් පාඩමට තමයි කරගෙන යන්නේ. හැමෝටම පහසු වෙන විදියට. හරි එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.